දෙන දෙයියෝ ගෙට ගෙන විත් වෙනවා. අපටත් දවසක හඳ පායනවා. එදාට අපි මල් පැණියෙන් නානවා. බ්‍රෝ රෙන්ට් සල්ලි ට්‍රාන්ස්ෆර් කරා. ෂෙක් අමතක වුණානේ. දැන් දාමු. අපටත් දවසක හඳ පායනවා. ඇයි මොකක්ද අවුල? නෑ මේ මොබයිල් බැංකින් ඇප් එකට යන්න දෙන්නේ නෑනේ. සල්ලි යවන අනිත් ඇප් එකට ලොග් වෙන්නත් බෑ. මාර වැඩේ කියන්නේ මේ ඊමේල් එකටවත් FB එකටවත් ලොග් වෙන්න දෙන්නේ නෑනේ. කො බලමු. මේක නම් ෆෝන් එකේ අවුලක් නෙමෙයි පුතෝ. කවුරු හරි හැක් කළා වගේ. ආ? උඹ මොන හරි මගුලක් කරාද? නෑ මං අර මේ ගෙදර ඉඳන් හම්බ කරන්න පුළුවන් කියලා ඇවිල්ලා තිබ්බ ලින්ක් එකට නම් ගියා. ආ ඔය තියෙන්නේ. ඔය වගේ නොදන්න ලින්ක් වලින් හැමදාම වංචාකාරයෝ ඉන්නවා. උන්ට පුළුවන් ෆෝන් එකේ තියෙන ඔක්කොම ඉන්ෆර්මේෂන් ගන්න. සමහර විට ෆෝන් එක අන්ලොක් කරන්න උඹෙන් ගාණක් ඉල්ලන්නත් පුළුවන්. තියෙන පර්සනල් දේවල් ලීක් කරන්න පුළුවන්. ඇකවුන්ට් එකේ තියෙන සල්ලි වලට වැඩේ දෙන්න පුළුවන්. ඒ නිසා ලින්ක් එකට යනවා නම් හොයලා බලලා යන්න ඕනේ. නොදන්නා ලින්ක්ස් ක්ලික් කිරීමෙන් වළකින්න. ඔබගේ පෞද්ගලික සහ බැංකු ගිණුම් තොරතුරු නොදන්නා ලින්ක් සඳහා ඇතුළත් කිරීම අතිශය අනාරක්ෂිතයි. දැනුවත් වන්න, මූල්‍ය වංචාවල බිල්ලක් නොවන්න..